අද අපි ඇවිල්ලා ඉන්නේ වෙන්ද්‍රෝඤ්ඤ කියන පළාතට. ඉතින් ගිය පාර ගිය කඳුකරයට ගොඩක් ළඟයි. අපේ ගිය සතියේ vlog එක දැකලා අයියලත් එක්ක ක්‍රිකට් සෙල්ලම් කරන ඉතාලි බොයි කෙනෙක් ඉන්නවා. එයාගේ තමයි මේ ෆාම් එක. මේකේ නම බොන්ප්‍රා. ඉතින් අපිට ඉන්වයිට් කරා vlog එකකින් ඔයාලට ලස්සන දෙයක් අරන් එන්න පුළුවන් ප්ලේස් එකක් තියෙනවා. එන්න බලන්න කියලා. මේ පැත්ත ගොඩක් ස්විස් වලට කිට්ටුයි. එතකොට මෙහි කල්චර් එක චුට්ටක් මිලානෝ වලට වඩා අනිත් ඉතාලියේ පැත්තට වඩා වෙනස්. ඉතින් අපිට කිව්වා ඇවිල්ලා මේ පැත්ත බලන්න. මොකද මෙයාලා ෆාම් කරනවා. සත්තු ඉන්නවා සහ පළතුරු වෙලවලු තියෙනවා. ඇවිල්ලා අපිට යාලත් එක්ක ලන්ච් එකක් අරගෙන චුට්ටක් නේද? ඔව්. එන්ජොයි ගන්න කියලා අපිට ඉන්වයිට් කරා. ඉතින් අපි ආවා. ඔයාලට ඉස්සරහට පෙන්නන්නම් කොහොමද මේ ෆාම් එක හැදිලා තියෙන්නේ කියලා සහ මේ පැත්ත. yes. දැන් අද දවස පටන් ගන්න මේක ඇඩ්වෙන්චර් එක පටන් ගන්න හොඳ ලන්ච් එකකින්. ඉතින් සම්පූර්ණයෙන්ම මේ 70ක් විතර මෙයාලා ප්‍රොඩියුස් කරන බඩු වලින් තමයි කෑම හදන්නේ. ඉතින් දැන් කට්ටිය කන්න පටන් අරන් අපි ඔයගලන්ට විස්තරයක් කියන්න ඕනේ හින්දා චුට්ටක් වීඩියෝ එක කර කර ඉන්නවා. දැන් යමු කෑම කන්න. Ho dato con il risotto, la lasagna, il ma non avevo poi, non ho trovato la salsa di soia, quindi l'ho fatto senza. Tutto il secondo vi porto. Questo è un risotto che contiene quasi tutti i prodotti nostri, cioè il riso viene comunque dalla provincia di Milano, è appena sotto Milano, il mirtillo è nostro, il fungo che sarà messo in ultimo è nostro. Il brodo è un brodo vegetale abbastanza saporito, comunque viene eseguito come se fosse un risotto standard, in sostanza senza soffritti però, ha la necessità di avere prima una riduzione in termini di cottura del mirtillo. Dopodiché, avendo preparato a parte i funghi con il prezzemolo e burro, che metteremo in ultimo, viene amalgamato con del vino bianco, del Pinot in questo momento, e posto in cottura in modo tale da non far scuocere, nel senso molto piano il fuoco. Un fuoco lento. Lento. Questo è un riso che tiene cottura fino a 18 minuti, si tratta del vialone nano, un riso diciamo primitivo della pianura padana e niente, questo si porta a cottura. In questo momento siamo a metà cottura, ho messo della panna e sto tendendo appunto la ripresa del bollore per mettere ancora del brodo e continuare. Io non ho mai mangiato risotto con i mirtilli, ecco, vedi che riprende il bollore. A questo punto il brodo. si mette il brodo e si va avanti. Che bello. මේ තමයි හදපු හතු එක. ඉතින් මේ හතු මේකට දාලා තියෙන බ්ලූබෙරිස් ඔක්කොම මේගොල්ලන්ගේම වත්තේ දේවල්. ඉතින් විනි Sono pronti? ඉතින් හාල් එකත් අරගෙන තියන්නේ මිලාන් වලම හදන හාල් එකක්. ඉතින් කලින් අංකල් කේකේ හිටියා වගේ මේගොල්ලෝ ගොඩක් ફોකස් වෙලා තියෙනවා මේ පළාතෙම මේ පුළුවන් තරම් මේ වත්තේම හැදෙන දේවල් වලින් කෑම හදන්න. ඉතින් මෙයා මිකෑල ලංකාවත් එක්ක ගොඩක් සම්බන්ධයි. හැම ඉරිදම ක්‍රිකට් සෙල්ලම් කරන්න යනවා. ඉතින් එතකොට ගිහලා අපි බත් කන හින්දා එයා තීරණය කරලා මේ බ්ලොග් එක ලංකාවේ කට්ටිය ගොඩක් බලන හින්දා වෙනස් විදිහ බත් එකක් බත් වෙන ට්‍රැඩිෂන් එකක් අපිට අද පෙන්වන්න. ඒකයි මේ පළතුරු දාලා බත් එකක් මම කවදාවත් කාලා නැහැ. ෆස්ට් ටයිම් බලමු කොහොමද කියලා. අපි කලින් හද හිටපු බත් එක හදලා ගෙනල්ලා තියෙන්නේ. අයියා දැන් කට්ටියටම බෙදන ගම. Grazie. E tiene හතුත් දාලා. Perfetto. Buon mirtillo. Cioè, è buonissimo. È pensato. මේකේ තියෙනවා මේගොල්ලන්ගේ වත්තෙන්ම කඩපු රිබස්, එතකොට බෙරි, පීච්, මේක ප්‍රූන්යා මම ඉංග්‍රීසියෙන් කියන නම දන්නේ ලියලා දාන්නම් බ්ලොග් එකේදී. ඒකෙන් ඒගොල්ලෝ අයිස්ක්‍රීම් හදලා කියන්නේ කෙලිම පළතුරු අරගෙන ෆ්‍රීස් කරලා වගේ දෙයක් තියෙන්නේ. ඔයාලට පේනවද දන්නේ නැහැ මේක උඩින් තියෙනවා මී පැණි දාලා ෆ්‍රෙෂ් මී පැණි මේගොල්ලෝ මී පැණිත් හදනවා. රසයි.
පටන් ගත්ත එක හරියට ඇහෙනවද දන්නේ නැහැ. ගොඩක් කෑ ගහන්නත් බෑ. මොකද පල්ලියක් ඉස්සරහා ඉන්නේ. ඉතින් කලින් චිරන්තන අයියා කිව්වා වගේ මේ ඉතාලිය, මේ කඳුවැටියෙන් එහා පැත්තේ තියෙන්නේ ස්විට්සර්ලන්ඩ්. ඉතින් පල්ලිකේදී මතක් වුණේ තව විස්තරයක් ඔයගලන්ට කියන්න. මේ වෙන්ද්‍රෝඤ්ඤෝ කියන චූටි ගම්මානේ ස්පෙෂල් දේ තමයි පල්ලි. චූටි ඉඩක පල්ලි 13ක්ම තියෙනවා. අපි නම් අද පල්ලි 13ම බලන්න යන්නේ නැහැ. හැබැයි මේ view එක දැන් ඔයගලන්ට පෙන්වන්න අපි ඩ්‍රෝන් එක fly කරන්න try කරනවා. බලමු මොකද වෙන්නේ කියලා. හුළඟ වැඩි දන්නේ නැහැ කරන්න පුළුවන් වේද කියලා. දැන් අපි කාලා ඉවරයි බඩ හොඳටම පිරීලා තියෙන්නේ. දැන් අපි යන්නයි හදන්නේ ෆාම් එකේ විස්තර ඔයගලන්ට පෙන්වන්න. පළතුරු වවන ඒවා ඒ වගේම මේගොල්ලෝ අති කරන සතු බලන්න. Allora, qua abbiamo 4 filari di mirtilli tardivi, più ribes, più lamponi, tutti frutti che servono per appunto per le marmellate, per i succhi e per il risotto. Io adesso vado in stalla. Ci vediamo dopo. Ciao Michele, buon lavoro. ඉතින් මිකෑල අපිට කිය හිටියා වගේ මේගොල්ලෝගේ වත්තේ වවන්නේ චූටි පළතුරු. දැන් මෙතන තියෙනවා බෙරිස් ඔයගලන්ට පේනවා ඇති. සමහරක් ඒවා දැනටමත් පාට වෙලා සමහරක් ඒවා ඉදීගෙන එන ගමන් දැන් මං ආසම වැඩේ කරන්න. මේ තියන්නේ රීබස් පැල. මිකෑල අපිට කලින් තේරුම් කරා සාමාන්‍යයෙන් රීබස් හැදෙන්නේ අගෝස්තු මාසෙදි කියලා. හැදෙන්න පටන් ගන්න. ඉතින් අපි තාම ජුනි අන්තිම වගේ ඉන්නේ. මේ ක්ලයිමේට් එක මවුන්ටේන් වල ගොඩක් වෙනස් වෙලා හින්දා දැම්ම ඉක්මනට රීබස් හැදෙනවලු. හැබැයි මේ ලස්සන හැදුනත් රසම රසයි. මේ තමයි රාස්බෙරි. තාම සීසන් එක නෙමෙයි හින්දා චුට්ටයි තියෙන්නේ හැදිච්ච. රසයි. පෙරේතකම. ඉතින් දැන් ඔයගලන්ට පේනවා ඇති මේ වටේටම තියෙන්නේ පළතුරු එළවලු වවලා මේ පැත්තේ එළවලු තියෙනවා. අපිට මෙයාලා කෑම හදලා දෙන්නේ මේ වත්තෙන් ගත්ත දේවලුත් දාලා. මොකද මෙහි මේගොල්ලෝ ෆාම් එකක් ඉතාලි වලින් ගොත් අග්‍රි ටුරිස්ම එකක්. මේ පැත්තේ ඒ නම තියාගෙන නීතිවල හැටියට හොටෙල් එක කරගෙන යන්න ෆාම් එක කරගෙන යන්න ඒගොල්ලෝ හදන කෑම වලට අඩුම 60%ක් මේගොල්ලෝ නිෂ්පාදනය කරන දේවල් දාන්න ඕනේ. ඉතින් කිරි ගන්න පල්ලෙහා ඉන්න එළදෙනුන්ගෙන් දැන් අපි බලන්න යන්. එතකොට පළතුරු එළවලු පුළුවන් තරම් දේවල් වත්තෙන්ම ගන්නවා. කෑම සුපර්බ්. ගයිස් මම බයෙන්ම කරන වීඩියෝ ක්ලිප් එක. මොකද මේ පැත්තේ මීමැස්සෝ ඉන්න ඔයගලන්ට පේනවා ඇති. මේගොල්ලෝ හැමදාම කලින් කිව්වා වගේ ඕර්ගැනික් විදියට කරන්න. ඉතින් මී පැණි පවා යාලා නිෂ්පාදනය කරනවා. මීමැස්සෝ ඇති කරනවා. කලින් අපිට අරලා පෙන්නුවා වීඩියෝ කරගන්න බැරි වුණා. අපි නිකන් කට්ටිය ඇවිල්ලා බලලා ගියා. මීමැස්සෝ ඇවිස්සුණා. පොඩි ඩිසාස්ටර් එකක් වගේ දෙයක් වුණා. දැන් ආයි අරින්න නැහැ. ඒත් ඔයාලට පේනවා ඇතිනේ මේ පෙට්ටිය ඇතුලේ තමයි මී පැණි හැදෙන්නේ. Da mangiare.
කොහොම හරි මේ ආශ්‍රයට අවුරුදු 25ක් විතර වෙනවා මේගොල්ලොත් එක චූටි කාලෙම ඉඳලා ඉන්න කෙනෙක් ඉතින් පවුලේ සමාජිකයෙක් වගේ කියලා කිව්වා. ඒ වගේම මෙයාලා ආශ්‍රයෝ තව ඉන්නවා බැටළුවෝ බල්ලෙක් ඉන්නවා. සත්තු ඇති කරන්නේ සිටි එකේ ළමයි එක්කන් එනවා ඉස්කෝල වලින් මෙහෙට ට්‍රිප් පෙන්නන්න මේ ආශ්‍රයයක් මෙයා හැදෙන්නේ මෙහෙම අර තියෙන්නේ බැරිස් ඒවා හැදෙන්නේ මේ ගස් වල කියලා. මොකද මිලානෝ සිටි එකට අපි කිව්වා වගේ ගොඩක් ළඟින් ඉන්නේ සිටි වල ඉන්න ළමයින්ට මිස් වෙලා තියෙනවා මේ පරිසරය කියන එක. අපේ ලංකාවේ වගේම තමයි චුට්ටක්. ඉතින් මෙයාලා මේ වැඩ කන්ටිනියු කරගෙන යනවා. මොකද ඒ සංස්කෘතිය මේ කඳුකරේ ජීවත් වෙන විදිහ සත්තු ඇති කරන විදිහ චූටි ළමයින්ටත් අලුත් ජෙනරේෂන් එකට පාස් කරන්න. ඉතින් අපිට වාසනාව ලැබුණා මේ වගේ දෙයක් මේ වගේ ගම්මානයක කඳු අස්සෙත් හැංගිලා තියෙන මේ වගේ ෆාම් එකක් ඔයාලට අරන් එන්න ලංකාවේ ඉඳන් බලන්න. Sera mettiamo la tenda dove stiamo facendo le foto e ඉතින් බැටළුව බලන්න ඇවිල්ලා අපේ අද ගමන ඉවර කරන්නයි හදන්නේ. මොකද දැන් හවස් වුණා මිලානෝ පැත්තට යන්නත් ඕනේ. අද අපි ඔයගලන්ව මෙතනට එක්කන් ආවේ. ඇත්තටම මිකේලට ස්තුති වෙන්න ඕනේ අපි එක්කන් ආවට. ග්‍රාසි ලැජ්ජාවේ. මොකද මේක ගොඩක් වෙනස් එක්ස්පීරියන්ස් එකක් මම හිතන්නේ ඔයාලටත්. මොකද normally ඉතාලිය කිව්වම කට්ටියම දකින්නේ සිටි ලොකු බිල්ඩින් පාරවල් වාහන මේ වගේ පැත්තකුත් තියෙනවා. කියන්නේ ඉතාලිය ඇග්‍රිකල්චර් එකෙත් වෙනස්ම පැත්තක්. මොකද මේ මවුන්ටන් පැත්තේ ඇග්‍රිකල්චර් මෙයාලා කරන විදිය තමයි අද ඔයාලට පෙන්වන්නේ. ඉතින් හිතනවා හැමදාම වගේ වෙනස් දෙයක් ඔයාලට බිනාරි ටුවල් වලින් ගෙනාවා කියලා. keep in touch. ලබන සතියේදී හම්බෙමු. දැන් මට හැමදාම මේ මුළු දවසම කිකිටියේ දැන් අවුරුදු 5ක් තිස්සේ නදී බලන් ඉඳලා තියෙනවා. ඔය ප්‍රොපෝස් කරනකම් ප්‍රොපෝස් කරන්නේ හින්දා මම මගේ නෑනට ආදරේ හින්දා මම ප්‍රොපෝස් කරනවා. will you marry me? අම්මනේ දවලුත් මේ වැඩේ කරන්න ගිහිල්ලා අත කපා ගත්තා. දැන් ආයෙම ඩ්‍රෝන් එක අතින් ගන්න යනවා. normal බාන්නකෝ. posing යන්නන්ට බය හිතුණා ඉස්සෙල්ලා අත ගියාට පස්සේ. අයියට නගින්න දෙන්නේ නැහැ වාහනේ. Dorata no, dai, aspettiamolo. Povera Stella. No! Bro! Coco, video number duanne. Allora? No, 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 no.